සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. එතකොට අපි අද මේ වීඩියෝ එකකින් කතා කරන්නේ කොහොමද Gmail account එකක් හදාගන්නේ කියලා. ඔයාලා දන්නවා email accounts කීපයක් තියෙනවා. උදාහරණයක් විදිහට අපිට ගන්න පුළුවන් Gmail තියෙනවා, Outlook තියෙනවා, ඊට පස්සේ Yahoo තියෙනවා. එතකොට ඔයා මේ විදිහේ ඕනම වර්ගයක email accounts use කරනවා වෙන්න පුළුවන්. අපි අද වෙනකොට ගොඩක් දෙනෙක් භාවිතා කරන්නේ මේ Gmail account එක. මොකද අපිට free of charge අපිට කිසිම ගෙවීමකින් තොරව මේ Gmail account එකක් හදාගන්න පුළුවන්. තාම පහසුයි. හරි. අපි දැන් බලමු කොහොමද Gmail account එකක් හදාගන්නේ කියලා. මුලින්ම ඔයාලට පුළුවන් ඕනම browser එකක්, web browser එකක් open කරගන්න. මම මේ සඳහා භාවිතා කරන්නේ Google Chrome එක. හරි. එතකොට අපි කොහොමද Gmail account එකක් හදාගන්නේ? අපි search කරන්න පුළුවන් create Google Gmail account කියලා මේ විදිහට සර්ච් කරාම එන පළවෙනි රිසල්ට් එකේ පළවෙනි ලින්ක් එක හරහා අපිට ගිහිල්ලා ලේසියෙන්ම පුළුවන් Gmail account එකක් හදාගන්න. හරි. මෙතන මේ විදිහට ගියාම අපිව ඊළඟට යවනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. එතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ Gmail account එකක් create කරන එක ගැන පොඩි විස්තරයක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා create an account කියලා බටන් එකක්. මෙන්න මේක ක්ලික් කරාට පස්සේ අපිව අලුත් ටැබ් එකකින් අලුත් ඉන්ටර්ෆේස් එකකට අරන් යනවා. මෙතන sign in එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලට දැනට Gmail account එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ Gmail එකේ email address එක හරි එහෙම නැත්නම් ඔයා ඒ Gmail එක හදනකොට දුන්න phone number එක හරි දීලා sign in වෙන්න. ඔයාගේ Gmail account එකට log වෙන්න. හැබැයි දැන් අපි යන්නේ අලුතින් account එකක් create කරන්න. එහෙමනම් අපිට පුළුවන් මෙන්න මේ create account කියන බටන් එක ක්ලික් කරලා යන්න. එතකොට මෙන්න මේ වගේ pop-up එකක් එනවා. මෙතන මොකක්ද අහන්නේ? For my personal use, for my child, for work or my business කියලා options තුනක් ඇවිල්ලා තියෙනවා. දැන් ඔයා මේක අපේ personal use එකටනේ හදන්නේ. ඒක නිසා මම යනවා for my personal use. හරි. එතකොට අපිට මෙන්න මේ විදිහේ ෆෝම් එකක් එනවා. මෙතන අහනවා අපේ ෆස්ට් නේම් එක. ඔයාලට දෙන්න පුළුවන්. ඔයාලගේ ෆස්ට් නේම් එක. ලාස්ට් නේම් එක. හරි. ඊට පස්සේ දීලා next කියන මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම මෙතන language එක දැන් ඔයාලට පෙන්නන්න වගේ මැෂින් එකේ මෙතන වෙන language එකකින් නම් මෙන්න මෙතනින් language එක change කරගන්න පුළුවන්. හරි. හරි. next කරාට පස්සේ අහනවා ඔයාගේ birthday එක සහ gender එක. එතකොට ඔයා ඉපදිච්ච අවුරුද්ද දෙන්න පුළුවන්. month එක date එක. ඊපස්සේ gender. ඔයා male ද female ද එහෙම නැත්නම් වෙනත් gender එකක්ද කියලා මෙතන දෙන්න පුළුවන්. මම දානවා female කියලා. ඊට පස්සේ next කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට Gmail addresses ටිකක් එයා suggest කරලා දෙනවා. දැන් මේ මම දාපු details වලට අදාළව එයා දීලා තියෙනවා මෙන්න මේ email addresses ඔයාලට හදාගන්න පුළුවන් කියලා. දැන් මේ එයාලා දෙන Gmail account address එකට කැමති නැත්නම් ඔයාලට පුළුවන් මෙතන create your own Gmail address කියලා මෙන්න මේක ටික් කරන්න. එතකොට මොකද වෙන්නේ? ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ ඔයාලට අවශ්‍ය මෙතන username එක දෙන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් මෙතන Gmail account එක මෙතන username එක දෙනකොට පුළුවන් තරම් කෙටි නමක් දෙන්න. මොකද දැන් අපි කාට හරි දැන් ෆෝන් නම්බර් එක වගේම තමයි අපි කාට හරි මේක දෙන්න ඕනනේ මට මෙන්න මේ කියන ඊමේල් එකට ඊමේල් එකක් දාන්න කියලා. එතකොට අපි කෙනෙක්ට ලේසියෙන්ම ලියා ගන්න සහ ලේසියෙන්ම ටයිප් කරන්න පුළුවන් වෙන්න තමයි අපි දෙන්න ඕන. ඒක නිසා පුළුවන් තරම් කෙටි
මෙතන යූසර් නේම් එකක් දාන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාගේ නමත් එක්ක මොකක් හරි නම්බර් එකක් දාලා ඒ වගේම මෙතන ඔයාලට යටින් පෙන්නනවා you can use letters numbers and periods. හොඳේ. එතකොට මෙන්න මේ කියන දේවල් යූස් කරන්න පුළුවන්. එතකොට මම දාන්නම් මෙතන සුජානි ජයලත් සම්පූර්ණ දැන් මම මගේ ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක විතරයි දාන්නේ. එහෙම නැතුව දානවා නම් සම්පූර්ණ නවම දාන්න යන්න එපා. හොඳේ. සුජානි ජයලත් කියලා මම දැම්මහම මම හිතන්නේ මේක අපි ක්ලික් කරලා බලමු. මේක දැනටම අරගෙන තියෙන. යූසර් නේම් එක දැනටම අරගෙන තියෙන. ඒක නිසා අපි මෙතන නම්බර් එකක් දාන්න වෙනවා. මම මෙතන දාන්නම් පහ බලමු. හරි. ඒ ඊමේල් එකකින් account එකක් හදලා නැහැ. හරි. එතකොට ඊට පස්සේ අපි දෙන්න ඕන password එක. password එකට strong password එකක් දෙන්න. 1 2 3 4 අන්න ඒ වගේ simple password එකක් දෙන්න එපා. හරි. ඊට පස්සේ password එකම confirm කරන්න ආපහු ඉල්ලනවා. හරි. ඕනම් මෙතන show password දීලා අපි type කරපු password එක මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ next කරන්න. හරි. ඊට පස්සේ ඉල්ලනවා ෆෝන් නම්බර් එකක්. මොකද මේ ෆෝන් නම්බර් එකක් ඉල්ලන්නේ බැරිම වෙලාවකවත් අපිට ඊමේල් එකට ලොග් වෙන්න බැරි වුණොත් හරි එහෙම නැත්නම් අපිට පාස්වර්ඩ් එක අමතක වුණොත් මොකද කරන්නේ? අපිට පුළුවන් මේ අපේ ෆෝන් එකට මේ අපි Google account Gmail account එක හදනකොට දීලා තියෙන ෆෝන් නම්බර් එකට අපිට පුළුවන් වෙරිෆිකේෂන් කෝඩ් එකක් ගෙන්නගෙන අපිට අපි තමා මේක මම තමා මේකේ ඕන කියලා වෙරිෆයි කරලා ඔයාලට ඊමේල් account එකට අපහු access කරන්න පුළුවන්. ඒක නිසා තමයි අනිවාර්යයෙන්ම අපි මෙතන හරි ෆෝන් නම්බර් එකක් දෙන්න ඕන. හරි මම දැන් නම්බර් එක දෙනවා මගේ. හරි මම දැන් මගේ නම්බර් එක දීලා තියෙන්නේ. බලමු අපි next කරලා. අපි නම්බර් එක දීලා දැම්මට පස්සේ දැන් ඔයාගේ ෆෝන් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එයි. ඒ එන කෝඩ් එක අපි දෙන්න ඕන. දැන් මගේ වෙරිෆිකේෂන් කෝඩ් එක ආවා. හරි. ඒ අදාළ කෝඩ් එක දීලා next කරන්න. හරි. ඊට පස්සේ අහනවා recovery email address එකක්. මම අර කලින් කියපු දෙයම තමයි. දැන් ඔයාගේ email account එකට access කරගන්න බැරි වුණොත් හරි ඔයාගේ password එක අමතක වුණොත් හරි අපිට පුළුවන් මේ recovery email address එක දීලා අපිට ඒ email එක හරහා verification එකක් අරගෙන අපහු අපේ email account එකට log වෙන්න. හරි. එතකොට මෙතන recovery email address එක දෙන්න ඕන. දීලා next කරන්න. හරි. දැන් මේ ඊට පස්සේ අපිට එනවා review අපේ අපි හදපු account එකේ review එකක්. එතකොට අපේ email address එක මොකක්ද? ඊට පස්සේ recovery mobile number එක මොකක්ද කියන එකත් එක්ක. ඊට පස්සේ අපි next කරොත් එහෙම මොකද වෙන්නේ? එයාලගේ privacy and terms එයාලගේ තියෙන මොනවා හරි කියන්නේ අපි මේ Gmail account එක අපි use කරනකොට අපි දැනගත යුතු එයාලගේ privacy policies මේ දේවල් සඳහන් කරලා එනවා. අපිට මෙතන more options ගිහිල්ලා තවදුරටත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මෙතන බටන් එකක් I agree කියලා. අපි එතකොට ඇත්තටම මෙයාලගේ මෙන්න මේ කියන policy එකට අපි agree වෙනවා කියලා තමයි මෙතන මේ බටන් එක ක්ලික් කරන්න ඕන. හරි ඊට පස්සේ දැන් බලන්න මම හදපු ඊමේල් account එකට මම log වෙලා තියෙනවා. හරි
දැන් මෙතන මේ ඊමේල් එකට ගියාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ. මෙතන මවුස් එක අරන් ගියාට පස්සේ ඊමේල් ඇඩ්‍රස් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේ පළවෙනි ඊමේල් එක ඇවිල්ලා තියෙනවා Google Community එකෙන්. හරි. අපි ඉතිරි දේවල් ටික ඒ කියන්නේ කොහොමද අපි Gmail එකක් හරියටම යවන්නේ සහ මේ Gmail එක සම්බන්ධව ඔයාලා දැනගත යුතු කරුණු ගැන අපි අපේ ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.